Hi everyone, welcome back to our YouTube channel. ඉතින් save on food. ඉතින් ඔයගොල්ලන් මගේ වීඩියෝ කලින් වීඩියෝ බැලුවා නම් ඔයගොල්ලන්ට මතක ඇති මං කියනවා අපි ඉන්න පැත්තේ ලොකු සුපර් මාකට් හතරක් තියෙනවා කියලා. ඉතින් ඒ හතරෙන් එකක් තමයි මේක save on food. යමු ඇතුළට මම ඔයගොල්ලන්ට ඇතුළේ තියෙන දේවල් ටිකක් පෙන්නන්නම්. ඉතින් ඇතුළ වෙච්ච ගමන් දෙපැත්තෙම තියෙනවා drinks, එතකොට chips, එතකොට promotion items. යමු ඇතුළට. මෙතන තියෙනවා bell pepper 4.99යි, ගෝවා තියෙනවා 1.99යි, orange, එතකොට මේ තියෙන සුපර් මාකට් හතරෙම වම් අත පැත්තේ හරි දකුණු අත පැත්තේ හරි ඒගොල්ලන් තියෙන මල් තමයි ප්‍රදර්ශනය කරලා තියෙන්නේ, විකුණන්න දාලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා apple, එතකොට මේ පැත්තේ තියෙනවා මිරිස් වර්ග, bell pepper, capsicum, green chili, එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙතන තියෙනවා බෝන්චි 4.99යි, කැරට් තියෙනවා 1.99යි, මෙතන තියෙනවා බ්‍රොකොලි, එතකොට බීට්රූට් තියෙනවා 4.29යි, එතකොට සලාද කොළ තියෙනවා මෙතන තියෙනවා කේල් කියලා සලාද කොළ වර්ගයක් මේකත්. ඉතින් මේක හරිම ගුණයි. මෙතන තියෙනවා baby carrots, එතකොට බීට්රූට්, අලිගැට පේර 4.29යි, මෙතන තියෙන අලිගැට පේර වගේක් 8.19යි, මෙතන තියෙන ටොමැටෝ, කියුකම්බර්, මෙතන තියෙනවා අලිගැට පේර 1.99යි, ඒ කියන්නේ එක ගෙඩියක මිල. ඉතින් මෙතන තියෙනවා ලුණු. ඉතින් මේ තියෙන හැම බඩුවකම ප්‍රයිස් එක දාලා තියෙන්නේ කිලෝ නිමි රාත්තල් වලින්. මෙතන තියෙනවා ඇපල් පෙට්ටියක් $26.99ක්. ඒක තිබ්බා BC ඇපල් කියලා, කියන්නේ අපි ඉන්න පැත්තේ ග්‍රෝ කරන ඇපල්. ඉතින් මෙතන තියෙනවා දෙහි 99 fils, එතකොට 99 fils කියන්නේ එක ගෙඩියක්. මෙතන තියෙනවා strawberries, blackberries, එතකොට red berry, strawberry ඇවිල්ලා 6.99යි. මෙතන තියෙනවා potato, එතකොට මෙතන බතල ඔයගලන්ට දකින්න ඇති. මෙතන තියෙනවා මේ අල වර්ග එහෙම පැකට් කරලා කිලෝ 5 වගේ ඒවා. මෙතන තියෙනවා රාබු, එතකොට බ්‍රසල් ස්ප්‍රවුට්, එතකොට වට්ටක ಜಾති දෙකක් තුනක් තියෙනවා. එතකොට ගෝවක් තියෙනවා ಜಾති දෙක තුනක්. මෙතනත් පැකට්ස් කරලා තියෙන පොටේටෝ තමයි තියෙන්නේ, බේබි පොටේටෝ කියන ඒවා. ඉතින් මෙතන තියෙනවා සුදුලුණුයි ඉඟුරුයි 3.99ක් වෙනවා. මෙතන තියෙනවා බ්‍රොකොලි ලීක්ස් තියෙනවා, එතකොට රාබු තියෙනවා, මෙතන කැරට්, එතකොට පොප් ජොවි මඤ්ඤොක්ක තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති ඉටි වගේ එක කාලේප කරලා තියෙනවා, මොකද කල් පවතින්නේ කියලා. මෙහි තියෙන සුපර් මාකට් වල ඔක්කොම මඤ්ඤොක්ක වල මම දැක්ක එක තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මෂ්රූම්, ಜಾති මෂ්රූම් ගොඩාක් වර්ග තියෙනවා මෙතන. ගණන් වලට තමයි තියෙන්නේ. මේ පැත්තේ තියෙන ඔක්කොම බඩු ඔක්කොම ඇවිල්ලා ඕගනික් ෆුඩ් වර්ග තියෙන්නේ. මේවා ඔක්කොම පැකට් කරපු ඒවා තියෙන්නේ. ඒවා අර නෝමල් ලෙවල්ට වැඩි පොඩක් ගණන්. එතකොට සෝස් වර්ග, එතකොට සොසේජස් වර්ග, හැම්, ඒ වගේ තියෙන ඔක්කොම ඕගනික් ෆුඩ් මෙතන තියෙන්නේ. ඉතින් මෙතන තියෙන ජූස් වර්ග තියෙන ඔක්කොම ඕගනික්ස්. මේක ඕගනික් සෙක්ෂන් එක. ඔයගලන්ට පෙන්නන්න ෆ්‍රෙෂ් ජූසස් උත් තියෙනවා, කැරට්, එතකොට කිවි, apple juice, ඒ වගේ වර්ග ටිකක් තියෙනවා. ඉතින් මෙතන තියෙන frozen food වර්ගයක්. මෙතන තියෙනවා chunk beef වගේ, roasted beef වගේ තියෙනවා, වේලපු මස් වර්ගයක්. මෙතන තියෙනවා මාළු, මෙතන තියෙනවා steaks, එතකොට තියෙනවා chicken breast, sausages, එතකොට kebab, ඒ වර්ග ටිකක් තියෙනවා. ඔක්කොම fresh ඒවා තියෙන්නේ මෙතන. bacon, එතකොට sausages, pork ribs, වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඔක්කොම fresh ඒවා තියෙන්නේ. මාළු නම් පොඩක් අඩුයි මේ පැත්තේ. මෙතන තියෙනවා bacon promotion එකක් තියෙනවා, buy one free 8.99ක් කොහෙද price එක. මෙතන තියෙනවා මාළු සල්මන් කියන මාළු තියෙන්නේ. මෙතන තියෙනවා smoked salmon තියෙනවා. මාළු ජාතියක්. එතකොට මෙතන තියෙනවා pork items,
pork නම් මේ කැනඩා වල ටිකක් ලාභයි. මෙතන pork ribs එතකොට මෙතන තියෙනවා sausages වගේ තියෙනවා. එතකොට meatballs ඒ වගේ frozen item වගේක් තියෙනවා මෙතන. මෙතන තියෙන pork ribs, මෙතන තියෙනවා ham, තියෙනවා pork leg එක තියෙනවා. එතකොට මෙතන තියෙනවා chicken breast එක තියෙනවා. breast එක විල 5.99 වෙන්නේ. මෙතන තියෙනවා pork ribs, මෙතන තියෙනවා sausages, එතකොට sauce වර්ග, turkey, මෙතන තියෙනවා coffee, ඔක්කොම coffee වර්ග තියෙනවා. මේවා එලා brew coffee. මෙතන තියෙනවා peanut butter, chocolate spread. මෙතන තියෙනවා mac and cheese. අපේ බබාලා නම් ගොඩක් ආසයි මේ mac and cheese වලට. barbecue sauce, එතකොට tomato ketchup. මෙතන තියෙනවා ඔක්කොම minced beef. එතකොට මස් නම් පොඩක් මෙහි ගණන් කැනඩා වල beef එහෙම පොඩක් වෙනස් පාටක් රතු පාට ඔයගලන්ට පේනවා ඇති. මෙතන තියෙන steak item. මෙතන තමයි ඔක්කොම bread items තියෙන්නේ. bread පටන් ගන්නේ 2.99 ඉඳන් 5යි 6යි ඒ වගේ ගණන් වල තමයි bread යන්නේ. මේක slice breads. එක වර්ගයේ breads තියෙනවා. garlic bread, ginger bread, ගොඩක් bread වර්ග ගොඩක් තියෙනවා මෙතන. මේ තමයි burger buns, එතකොට burger rolls, මේවා ඇවිල්ලා croissant, එතකොට Danish, croissant වගේක් තියෙනවා. මෙතන තියෙන apple pie, මෙතන tortillas, දන්නවා ඇති ඔයගොල්ලන් tortillas Mexican වර්ගයක්. ඒකේ තියෙනවා cheese එකයි spinach එකයි. අපිත් ගත්ත cheese එකකින් එකක්. මෙතන තියෙනවා bread rolls, එතකොට මෙතන තියෙනවා sweet rolls එහෙම තියෙනවා. cookies උත් තියෙනවා මේ හරිය. මෙතන තියෙනවා පාන් වර්ගයක්. එකත් 5යි 7.5යි. මෙතන තියෙනවා ඔක්කොම මේ වෙලේ හදන ඒවා. එතකොට ඔය muffins, එතකොට croissants, Danish, එතකොට chocolate Italias, donuts ඒ වගේ තියෙනවා මේ වෙලේ හදන දේවල්. මෙතන තියෙන්නේ ඔක්කොම cheese වර්ගයි. මෙතන තියෙනවා තව මේ finger food වගේ මේ prepare කර food වගේක් තියෙනවා. ඔය price ඇවිල්ලා $2.99 කියන්නේ ග්‍රෑම් 100ක price එක. ඉතින් මෙතන තියෙනවා pickle, එතකොට තියෙනවා ham, salami, එතකොට cheese වර්ග, එතකොට sausage වර්ග ඔක්කොම තියෙනවා. එතකොට ready made pizza toppings ඒ ඔක්කොම මේ හරිය තියෙනවා. ඉතින් මේ පැත්තේ තමයි තියෙන ඔක්කොම spices, එතකොට oregano, rosemary, tarragon ඒ වගේ දේවල්. මිරිස් කුඩු, කහ කුඩු ඔක්කොම තියෙන මෙතන. ඔයගලන්ට පේනවා ඇති price එහෙම මේ shop එකේ ටිකක් බඩු ගණන්. අපි මේකේ සාමාන්‍යයෙන් එන්නේ අවශ්‍ය කරන දෙයක් ගන්න විතරයි. මොකද ගොඩක් වෙලාවට අපි බඩු ගන්නේ Walmart එකෙනුයි Superstore එකෙන් තමයි ගන්නේ. සුමානයකට වෙන්න බඩු ගන්න එකපාර. පේනවා නේද ඔයගලන්ට ග්‍රෑම් 23ක් මිරිස් එහෙම 3යි ගාණක්. මේ ඔක්කොම yellow tags කියන්නේ ඔක්කොම promotion price. එතකොට මිරිස් පේනවනේ 4.99ක් වෙනවා මිරිස්. ඉතින් මේකේ Save-On-Food එකේ Save එකේ බඩු ටිකක් ගණන්. එතකොට Walmart එකේ Superstore එකේ බඩු ගොඩක් ලාභයි. අපි ඉන්න පැත්තේ Costco එකක් නෑ. නැත්නම් ඒකේ wholesale ගන්න පුළුවන්. ඉතින් මේ දෙකෙන් අපිට අවශ්‍ය කරන බඩු තමයි ගන්න. අපි ගොඩක් වෙලාවට එන්නේ ඕනෙම කරන දෙයක් තමයි ගන්න එන්නේ. නැත්නම් Walmart එකේනුයි Superstore එකෙන් ගන්නෙ. ඉතින් ඔයගොල්ලන් වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like කරන්න, අපේ channel එක subscribe කරන්න, bell icon එකත් click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් එයි. මම තව ලස්සන වීඩියෝ එකකින් ඔයගොල්ලන් හමු වෙන්න එන්නම්. ඉතින් අදට ඔයගොල්ලන්ගෙන් සමු ගන්නවා. ඔයගොල්ලන් සියලු දෙනාටම ජය වේවා.